अदमे वीडियो गेम कथा करें वर्तमान मोटर वेल विशाल कथाभा कति वाहन ऐतम रेनो क्विड मेरते अतर एसयूवी टाइप हदबु बजेट कायक वाहन इदिर्पस ग्रिल फॉग लाइट्स बंप मेरते एसयूवी लुक कति वगेम अनेकुत कारक ससंदन कोट मिलीमीटर एकसी अशोक हों ग्राउंड क्लियरेंस रेनोल्ट वगे तिबुना मे नम प्रनाउंस कराने रेनो नमी रेनो वाहन निष्पादने आरंभ सटसी अनुनावेदी मुलदी कार सह वैन निष्पादने कला पशुकालीन ट्रैक्टर्स ट्रक बस वगेम ऑटोरेल वगे वाहन निष्पादने करनवा यदा संसे हटवर्षे दान रेनो श्रीलंका वाहन तर जनप्रिय सन्नाम्या नमूत वसरदायक विदर तिबुन वाहन आनायन एनहिटी मत्तेक्कम मे वाहन वगेम अनेकुत यूरोपीय वाहन वन ओपेल अल्फा रोमियो फियाट फोर्ड वगे वाहन लंकावट आनयने किरीम एनहिटुना नमूत यदा संसे हत्ताटे वाहन आनयन नीति लिहिनुनेन पस्से जपान वाहन श्रीलंका मार्केट एके बहुलवुना मे हिंद अदवेनकोट रेनो वाहन वट श्रीलंका वेलंदपोले इतरम्म लोकु मार्केट एकक् नैहे मुलिन्म बजेट कारक बलाने इंधन कार्यक्षमता वगेम नडत्व सदा वैवेन मुदल एन गाम रेनो क्विड वे अवश्यता वेट उपरीम साधारण करण श्रीलंका बहुलो दिन पुलवांग एल्टो रत्या ससंदन को निमावाक्वागेम सिद्गन्नासुलु डिसाइन का दीलती है मेहिंदम अनेत कार्यक ससंदन कोट पुड़ी अपमार्केट लुक मे कारगे तीयनवा आवासयक विदेट प्लास्टिक कोलिन निमोप कोटा स्वगेम रोद एनतुनकिन विदराक संबंध वी तिबीम हंदुन्ना देन्न पुलुवा रेनो क्विड निष्पादने करन्ने इंडिया विदेन रेनो फैक्ट्री एक मे कारक मौलिकवम डिजाइन करला तीयन्ने दकुणु आसियातिक रटवल वेलंदपोलट ओवरऑल गत्ताम पुंची पौलकट सेपट यन्न पुलुवा मोटर रथयक विदेट मेरते हंदुन्नन्न पुलुवा एक्सटीरियर एक गेन कथा कलोत कलिन कथा कला वगेम अपमार्केट लुक एकक दरिय हकि मिलट देन्न पुलुवन् विदिहट निष्पादनय करपु रथय क्विड रथय तियेन्ने एसयूवी इंस्पायर हडय इता गणकम इदिरिपस हनीकॉम ग्रिल एक इतामत्म सुविशेषी वेनवा क्विड रथयत एक्क समान हडय नुतु मोटर रथयक विदिहट डट्सन रेडिगो हंदुन्ना देन्न पुलुवन् मगे इदिरि वीडियो वलिन् ओयाट मे डट्सन रथय गनत् बला गन्न पुलुवन् वेनवा तव दूट कथा करनकोट मेरते एलो वील साइज एक वेन्ने अंकल 13 अनेक बजेट वाहन वलट सापेक्षव क्विड के विशाल व्हील लार्ज सुविशेषी वेनवा इदिरिपस वीदुरुवट एक वाइप एकक तमयि लबेन्ने क्विड कार एकट लबेन्ने 799 सीसी थ्री सिलिंडर 12 वाल्व स्मार्ट कंट्रोल इंजिन एक टिकाक दिगट किव दे सरलवम कियनवनम इंजिन 800 सीसी डट्सन रेडिगो के तियेन्नेत मेरतेयट समानवम बलय सपेन इंजिन एक मेरते नॉक्स सेंसर्स मगिन स्वयंक्रियव इंधनवल गुणात्मकभावे हंदुना गन्नवा वगेम स्पार्क एकत वेनस करनवा ए निसा सामान्य लीटरेट किलोमीटर 17 इंदन 25.17 दक्वा होंद इंधन कार्यक्षमतावक लबा देनवा होस पावर एक 54ක් වෙනවා වගේම ටෝක් එක නිව්ටන් මීටර් 72 මේකේ ගියර් බොක්ස් එක 5 ස්පීඩ් මැනුවල් වර්තමානයේ වෙනකොට 1000 cc එන්ජින් වර්ෂන් එකකුත් තියෙනවා මේ වීඩියෝකේ අවසානයේ මම මේ අලුතෙන් ලංකාවට ආපු 1000 cc එන්ජින් වර්ෂන් එක ගැනත් කතා කරනවා ක්විඩ් රතේ තිරංග පද්ධතිය දෙයාකාර වෙනවා මේ රතේ ඉදිරිපස ඩිස් බ්‍රේක් වගේම පිටුපස ඩ්‍රම් බ්‍රේක් සාමාන්‍යයෙන් බජට් වාහනයකට ගෙවන ගානට සරලන සස්පෙන්ෂන් පද්ධතියක් තියෙනවා अतुलत गेन कथा करने कोट मेरते इताहुद आकर्षणीय बवक तीनवा इंफोटेनमेंट सिस्टम में गत्तम 7-inch टच स्क्रीन या लभेनवा रेडियो ब्लूटूथ फोन कॉल आंसरिंग वगे सामान्य ऑप्शन लभेनवा मीटा मुतरव सैटेलाइट नेविगेशन दकिन्न पुलुवा सीट्स लेदर इफेक्ट्स तीना वगेम इदिरिपस मगियासने तरमक विशाल कबी देखक देखगान्न पुलुवा मीटा मतरो ट्रिम एक प्लियानो ब्लैक फिनिश एकक तीनवा सेंटर कंसोल के वगेम एयर कंडीशनिंग कंट्रोल्स वल क्रोम रिंग्स तीनवा विशाल डिजिटल स्पीडोमीटर एक वगेम फ्यूल मीटर एक सुविशेषी वेनवा पुरवल वल तरमक प्रमाणे डोपिंग्स दगिन्न पुलुवां मे वगे कप बोतल वगे देवल रंदवगन्नत पुलुवा बूट एक ओपन कलाम मे मिल कांडे अनेकुत කාරවල දක්නට නොලැබෙන ඉතා හොඳ පාසන ලද වෙල්ඩින් දකින්න පුළුවන්. ඒ කියන්නේ මේකේ ෆිට් ඇන් ෆිනිෂ් එක තරමක් හොඳයි. බූට් ස්පේස් එක ගැන කතා කළොත් ලීටර් 300ක් වෙනවා. පිටුපස ආසන ඉදිරියට නැවීමෙන් මේ ප්‍රමාණය ලීටර් 1100 දක්වා වර්ධනය කරගන්න පුළුවන්. බූට් ස්පේස් එකේම
ප්‍රාවිල් එකත් පූල් කිට් එකත් රඳවලා තියෙනවා පවර් ෂටර්ස් ලැබෙන්නේ මේ රථයේ ඉදිරිපසට පමනක් වීම ලොකු අවාසියක් සයිඩ් මිරර්ස් ගත්තාම ඒවා ඇඩ්ජස් කරන්න පුළුවන් වෙන්නේ වාහනේ පිටතින් පවර් මිරර්ස් නැහැ හොඳ එයා කන්ඩිෂනින් සිස්ටම් එකක් තියෙන මේ රථයට ගොඩක් රස්න දවසකුණත් ඇතුළත කැබින් එක ඉතා හොඳින් කූල් කරගන්න පුළුවන් වාහනේ සීට් හොඳ සැප පහසු බවකින් යුක්ත වෙනවා ඉදිරිපස සීට් පසුපසට ගත්තාම පසුපස සැලකිය යුතු මට්ටමේ ලෙග් රූම් එක අඩුවීමක් සිද්ධ වෙනවා ගියර් ලිවර් එක ගැන කතා කළොත් රිවර්ස් ගියර් එකට දාන්න ඕනේ වම් පැත්තේ ඉහළට ඒ කියන්නේ මයික්‍රෝ පැන්ඩා ඇල්ටෝ වගේ කාර්වල ෆස්ට් ගියර් එක දාන තැනට මේදී තවත් සවිශේෂී දෙයක් තමයි රිවර්ස් ගියර් එකට දානකොට ලිවර් එකේ ඉහළ කොළ එකක් වගේ තියෙන කොටස ඉහළට කරලා තමයි රිවර්ස් එකට දාන්න වෙන්නේ හෑන්ඩ්ලින්ග් ගැන කතා කරනකොට ඇල්ටෝ මයික්‍රෝ පැන්ඩාට සාපේක්ෂව පිකප් එක ටිකක් මදි ගතියක් දැනනවා ඊට අමතරව ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක වැඩි නිසා වේගයෙන් කෝනරින් කරනකොට ස්ටැබිලිටි එක ටිකක් අඩු ගතියකුත් තියෙනවා අනිකුත් මේ කාණ්ඩයේ සලකන්න පුළුවන් වාහනයක ගත්තාම මේ වාහනේ පවර් ස්ටීරින් තිබුණත් ඒ හයිඩ්‍රොලික් නෙවෙයි ඉලෙක්ට්‍රොනික පවර් ස්ටීරින් සිස්ටම් එකක් ඒ නිසා ස්ටීරින් හෑන්ඩ්ලින් හරිම ස්මූත් තව සවිශේෂී අඩුපාඩුවක් විදිහට නිෂ්පාදන වියදම අඩු කරන්න වැඩිපුර ප්ලාස්ටික් යොදා ගැනීම හඳුන්වා දෙන්න පුළුවන් විශේෂයෙන්ම ෆුවල් සම්ප් එක වගේ වැදගත් ස්ථාන ප්ලාස්ටික් වලින් නිර්මාණය කරලා තියෙන්නේ ඒත් ෆුවල් සම්ප් එක බිම වදින සම්භාවිතාව ඉතාමත්ම අඩුයි එහෙම වෙන්නේ ඒක පිටුපස රෝද දෙකට ඉතාමත්ම මැදිව තියෙන හින්දා අපි ඊළඟට බලමු 1000cc කිවිඩ් වාහනේ පිළිබඳව අවුරුදු කීපයකට පස්සේ වර්තමානයේ කිවිඩ් අලුත් මුහුණුවරකින් කිවිඩ් ක්ලයිම්බර් නමින් වෙළඳපොළට පැමිණෙනවා කලින් තිබූ SUV ඉන්ස්පයර් ලුක් එකටම නව්‍යතාවක් නෙක් කරලා හෙඩ්ලයිට්ස් ටිකක් පහදින් ෆික්ස් කරලා ඩේටයින් රඩින් ලයිට්ස් වගේ ෆීචර්ස් අලුත් කිවිඩ් එකේ තියෙනවා. නමුත් අලුත් මොඩල් එකේ වීල් සවි වෙන්නෙත් ඇන තුනකින්මයි. හැබැයි ඇලෝ වීල් ඩිසයින් එක මාරු කරලා තියෙනවා. අලුත් කිවිඩ් ක්ලයිම්බර් එක පරණ කිවිඩ්ඩත් එක්ක බොහෝ දුරට සමාන වුණත් ෆිට් ඇන් ෆිනිෂ් එක අතින් ඉතා හොඳ වෙනවා. මීට අමතරව එයාර් බෑග්ස්, පවර් වින්ඩෝස් වගේ දේවල් හිමි වෙලා තියෙනවා. අලුත් කිවිඩ් ක්ලයිම්බර් එකට එන්ජින් ටෙම්පරේචර් පෙන්වන මීටර එකක්, ටැකෝ මීටරයක් වගේ අලුත් දේවල් ලැබෙනවා. මීටර එකේ ස්පීඩ් එක, ඇවරේජ් ස්පීඩ් එක, යන පුළුවන් රේන්ජ් එක වගේ දේවල් සඳහන් වෙනවා. කලින් තිබුණු අඩුපාඩුව තවදුරටත් ඉදිරියට ගෙන යාමක් විදිහට සයිඩ් මිරර්ස් මැනුවලි තමයි ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. ඒ කියන්නේ වාහනේ එළියෙන් හෝ ඉදිරිපස විදුරෙන් අත දාලා තමයි ඇඩ්ජස්ට් කරන්න පුළුවන් වෙන්නේ. මේ රථයේ එන්ජින් එක 1000cc 3 සිලින්ඩර් එන්ජින් එකක්. හෝස් පවර් එක 68ක බලයක්, ටෝක් එක නිව්ටන් මීටර 91ක් වෙනවා. ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක කලින් රථයට වඩා ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක ගැන කතා කළොත් කලින් තිබුණු කිවිඩ් එකට වඩා මිලිමීටර 4ක් වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ මිලිමීටර 184ක්. ඉතා හොඳ සස්පෙන්ෂන් පද්ධතිය වගේම ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එක නිසා රළු පාරක ගමන් කරන්න එතරම්ම පහසු නැහැ. කලින් රථයට වඩා වැඩි දියුණු කරපු ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එකක් තියෙනවා. පිටුපස ආසනවල සවිශේෂීත්වයක් විදිහට ආම්රස්ට් එක පෙන්වා දෙන්න පුළුවන්. නමුත් ආම්රස්ට් එක පහළට නොදැම්මම සාමාන්‍ය ප්‍රමාණයේ 3 දෙනෙකුට ගමන් කරන්න පුළුවන්. වීල් බේස් එක ගත්තොත් මීටර 2.42ක් වෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරපු විස්තර අලුත් කිවිඩ් වාහනයක් ගන්න හිතන් ඉන්න ඔයාට ඉතා වැදගත් වෙන්න ඇති කියලා හිතනවා. මේ වගේ අපේ පරණ වීඩියෝ බලන්න හිට්ස් කා කියලා අපිව සර්ච් කරන්න YouTube එකේ. අලුත් වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන් බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් ගිහින් එන්න. හැමෝටම සුබ දවසක්.